සුබ දවසක් හැමෝටම. අද මම වීඩියෝ එක කරන්නේ සිංහලෙන්. මේක ගොඩක් රික්වෙස්ට් කරපු වීඩියෝ එකක්. මම අද මේක සිංහලෙන් ඔයාලට කරන්නේ මම කොහොමද ගෙදර පොඩි ෆේෂියල් එකක් කරගන්නේ කියලා. මේකේ විශේෂත්වය තමයි මම ෆේෂියල් එක කරන්න යූස් කරන ඔක්කොම ප්‍රොඩක්ට්ස් ලංකාවේ ඔයාලට ගන්න පුළුවන් ප්‍රොඩක්ට්ස් වලින් තමයි මම මේ ෆේෂියල් එක ඔයාලට කරලා පෙන්නන්නේ. ඉතින් ඔයා මගේ channel එකට අලුතෙන් නම් join වෙන්නේ subscribe button එක click කරලා ඔයාලට subscribe කරන්න පුළුවන්. ඒ වගේම ඔයා මේ වීඩියෝ එකට කැමති නම් like button එක click කරන්න. මගේ නම Chamika. මම videos කරනවා fashion, style and makeup. එහෙනම් අපි වීඩියෝ එක බලමු කොහොමද කරගන්නේ කියලා. මම මුලින්ම කරන්නේ cotton pad එකකට මේ cotton pads Flora brand එකේ round facial cotton pads. මේක ඔයාලට කීල්ස් එකේ වගේම ඕනම beauty shop එකකින් ගන්න පුළුවන්. මම මුලින්ම කරන්නේ මගේ eye makeup එක remove කරන එක. ඒකට මම use කරනවා Garnier Micellar cleansing water. මේක මම ගත්තේ fancy point එකෙන් වැල්ලවත්ත. මේක රුපියල් 1190ක් වෙනවා. ඒ වගේම මේකේ කියනවා Micellar cleansing water. It's good for sensitive skin, removes makeup, cleanses, soothes and rinse off face, eyes, lips and no added fragrance, no alcohol. මේක තමයි මම use කරන්නේ. මම කරන්නේ cotton pads දෙකකට මේක විදිහට දාගෙන මේක මෙහෙම තප්පර 5ක් විතර eye makeup එක soak වෙන්න මෙහෙම තියාගෙන ඉන්නවා. ඊට පස්සේ මම මේ විදියට eye makeup එක අයින් කරනවා. ඊළඟට මම ඒකෙම අනිත් පැත්ත යූස් කරලා මගේ lip makeup එකත් මේ විදියට අයින් කරනවා. ඊළඟට මම මගේ මුළු මූණෙම මේකප් එක අයින් කරන්න යූස් කරන්න කැමති ක්ලෙන්සින් බටර් එකක්. එහෙමනම් මම කැමති ක්ලෙන්සින් ෆෝමින් ක්ලෙන්සර්ස් ඒවට වඩා මම කැමති ඔයිල් ක්ලෙන්සර් එකක් හරි නැත්නම් බටර් මේ වගේ ඔයිල් බේස්ඩ් ක්ලෙන්සර් එකක් පාවිච්චි කරන්න කැමති. ඔයාලට පේනවාද මම මේක කොච්චර පාවිච්චි කරලාද කියලා. මම මේක ගත්තේ බොඩි ෂොප් එකෙන්. මම ඔක්කොම products description box එකේ mention කරනවා. ඔයාලට ගිහින් බලන්න පුළුවන්. මේක මේ විදිහට අරගෙන මේක මේ විදිහේ තමා මම මෙහෙම අතේ අතුල්ලලා පොඩ්ඩක් ඒක රත් කරලා ඊළඟට මම මේ විදිහට මූණේ ගන්නවා. මේකට මම ගොඩක්ම කැමති මොකද ඒක ස්කින් එක ඩ්‍රයි කරන්නේ නැහැ ගොඩක් ක්ලෙන්සර්ස් වගේ. ඒ වගේම මේකට මූණේ තියෙන ඔක්කොම මේකප් අයින් වෙනවා. ඒක හරිම හොඳ ෆීලින් එකක් දැනෙනවා. එහෙනම් මම කැමති ටික වෙලාවක් මෙහෙම මසාජ් කරන්න මේකත් එක්ක. මම eye makeup තව තියෙනවා ඒවා අයින් කරන්නේ. ඊළඟට මම මේ කැමති මේ වයිබ්ස් මේක මම ගත්තේ MINISO එකෙන් cleansing vibes Spider-Man. මම කවදාවත් මේක තනිකර මේකප් එක වයිප් එකෙන් අයින් කරන්න යූස් කරලා නැහැ. මම හැමදාම කරන්නේ මේ විදිහට ක්ලෙන්ස් එක යූස් කරලා ඊට පස්සේ ඒක අයින් කරන්න තමයි හැමදාම මේ වයිබ්ස් පාවිච්චි කරන්නේ. ඊළඟට මම කැමති මගේ මූණ ඩබල් ක්ලෙන්ස් කරන්න. මොකද මම යූස් කර ක්ලෙන්සින් රිමූවර් එක ඔයිල් බේස් එකක්. ඒ හින්දා මගේ මූණේ ඔයිල් ගතිය තියෙනවා තාමත්. ඒක අයින් කරන්න ඕන නිසා මම කැමති ෆේස් වොෂ් එකක් යූස් කරන්න. මම පාවිච්චි කරන ෆේස් වොෂ් එක තමයි මේ Himalayas Fairness KESAR face wash. KESAR and mint මේකේ තියෙනවා. And it says brightens and reveals glowing skin. මගේ මූණ මේ විදිහට තෙමලා
ඊළඟට මම මේ වගේ ෆේස් ටවල් එකක් අරගෙන ඒක අයින් කර ගන්නවා. ඊළඟට මම කරන්නේ මගේ මුණ ස්ක්‍රබ් කරන එක. ස්ක්‍රබ් එක විදියට මම යූස් කරන්නේ St.Ives scrub එක deeply exfoliates and removes impurities for glowing skin. මම මේකට ගොඩක් ඉස්සර ඉඳන්ම මම මේකට හරිම කැමතියි. මේක ලංකාවේ ඔයාලට ගන්න පුළුවන්. මේකේ මම පාවිච්චි කරන හැම ප්‍රොඩක්ට් එකක්ම ඔයාලට ලංකාවේ ගන්න පුළුවන් ප්‍රොඩක්ට්ස් තමයි මම අද පාවිච්චි කරන්නේ. මම ගොඩක් ફોකස් කරන්න කැමතියි මගේ නාහේ. මොකද මට black heads white heads ගොඩක් මට white heads තමයි මට තියෙන skin problem එකක්. විදියට ඔයාලා දකින්නේ මෙතන as area scrub කරන්න එපා. මේ විදියට හොඳට විනාඩි 2ක් 3ක් ස්ක්‍රබ් කරගන්න. මම ස්ක්‍රබ් කරලා මුණ සෝදගෙන ආවේ. මම මුණ සේදුවේ උණු වතුරෙන්. මොකද මට මේ පෝස් ඇරිලා හොඳට මේ black heads එළියට එන්න ඕන. මොකද මම ඊළඟට කියන්නේ black heads අයින් කරන්න. මම මුණ ස්ටීම් කරන්නේ නැහැ මේ වෙලාවේ. ඔයාලට ස්ටීමර් එකක් තියෙනවා. ස්ටීම් කරන්න කැමති නම් ඔයාලට ස්ටීම් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම කරන්නේ මේ ටවල් එක hot water වල soak කරලා මේ විදිහට මුණේ තියෙනවා මේ black heads and white heads ටිකක් බුරුල් වෙන්න. අනිත් දේ තමයි මතක තියාගන්න ඔයාලා මේ වෙනතෙක් facial එකට දැන් අපි cleanse කරා ස්ක්‍රබ් කරා. මේ වෙනතෙක් facial එක කරාදී ඔයාලා උණු වතුර විතරයි පාවිච්චි කරන්න ඕන මුණ සෝදගන්න. උණු වතුර කියන්නේ මුණට දාන්න පුළුවන් තරම් රසය තියෙන වතුර. ඇල් වතුර පාවිච්චි කරන්න එපා. මොකද ඇල් වතුර පාවිච්චි කරද්දී ඔයා මේ කරන දේෙන් වැඩක් නැහැ. අපි මේ වෙනතෙක් අපි ටෝන් එකක් දාලා පෝස් වහගන්නකම් අපිට ඕන පෝස් ඇරිලා තියෙන්න. ඒ හින්දා ඇල් වතුර පාවිච්චි කරන්න එපා. මද රසයේ උණු වතුරෙන්ම මේ වෙනතෙක්ම පාවිච්චි කරන්න ඕන. ඊළඟට මම කරන්නේ black heads and white heads remove කරන එක. ඒකට මම මේ උපකරණය use කරනවා. ඔයාලා හැමෝම මේක දන්නවා. black heads extract එක. මේක ඒ වගේම මම කැමති මේක මම හිතන්නේ කවුරුවත් මේක use කරනවා කියලා. මේ nail cutter එකේම මේ shape එකට නේද මම කැමති මේක use කරන්න. මට ඇත්තටම මේකට වැඩිය මේක හරිම ලේසි use කරන්න. මම මේ දෙකම use කරලා ඊළඟට කරන්නේ black heads and white heads කරන්න. ඔයාලට පුළුවන් මේ වගේ magnify glass එකක් use කරන්න. ඒක ගොඩක්ම ලේසි පහසුයි ඒ වගේ දෙයක් use කරන එක. මේකේ ඔයාලට කරන් තියෙන්නේ ඔයාලා ඒ white head එක අල්ලලා අදින්න විතරයි. අර වගේ තද කරන්න අවශ්‍ය නැහැ වගේ නැහැ. ඒ හින්දා මම හිතන්නේ මේක අරකට වැඩිය මම ගොඩක් කැමති. මොකද අරකින් ගොඩක් painful and වගේ නැහැ හොඳට soak වෙලා තියෙන්න ඕන. extract එකෙන් අයින් කරන්න නම් නමුත් මේකෙන් නැහැ soak වෙන්න ඕන නැහැ. ඔයාලට තියෙන white head එක මේ විදිහට අල්ලලා මෙහෙම අදින්න. ඒ විදිහට මම black heads and white heads අයින් කරලා ඉවරුනාම ඊළඟට කරන්න ඕන අපේ මූණ pores open කරපුවා අපි දැන් seal කරන්න ඕන. ඒකට මම use කරනවා මේ ටෝන් එක. මේකත් ඔයාලට ලංකාවේ ගන්න පුළුවන්. it's Neutrogena alcohol FreeToner. මේක ගොඩක් හොඳයි. ඒක ගොඩක් හොඳයි ඕනම ස්කින් එකකට හොඳයි. ඒක dry කරන්නේ නැහැ වාගේ ස්කින් එක. මොකද ඒකට alcohol base නෙවෙයි. මේ විදිහට මම අතින් තමයි මම මේක ගන්න කැමති. cotton pad එකකට දාලා ගන්න කැමති නැහැ. මේ විදිහට අරගෙන අතින් මුළු මූණෙම මේ විදිහට ගන්න. ඊළඟට අපි කරන්න ඕන පැක් එකක් දාන එක. මම අද ඔයාලට පැක් දෙකක් දානවා එක සැරේට මූණට. මොකද මම කැමති මිනාහේ හරියට මේක use කරන්න. this is black mask. it's a charcoal mask. ඒකේ තියෙනවා it's a purifying peel off mask.
එක remove blackheads and collagen with charcoal. Tighten pores and deep cleaning. මම මේකට ඇත්තටම මම මේක ගොඩක්ම කැමති මාස්ක් එකක්. මේක දැම්මම ඇත්තටම ලොකු වෙනසක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා සැලොන් එකකින් ෆේෂියල් එකක් කරලා ආවා වගේ වෙනසක් තියෙනවා මේ charcoal mask එක යූස් කරාම. මම අද charcoal mask එක දාන්නේ මගේ නාහෙට විතරයි. and අනිත් මූණේ areas වලට මම අද යූස් කරන්නේ මේ Jovee's Insta Fair Glow Pack. මම මේ මාස්ක් දෙකටම ගොඩක්ම කැමති and මම මේ මාස්ක් දෙකෙන්ම instant results දකිනවා. මාස්ක් එක දාලා ගලවනකොටම ඔයාට තේරෙනවා ලොකු වෙනසක්. ඉස්සෙල්ලාම මම කරන්නේ මේක නාහෙට මේ විදිහට අරගෙන දාන එක. මේ විදිහට මේකේ ඔයා දාන්න ඕන ටිකක් thick එකට. මොකද thick එකට දාලා ගලවනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ නාහේ තියෙන black heads ඔක්කොම ගැලවිලා එනවා. ගොඩක්ම thin වුණොත් ඒක strong නැති වුණොත් mask එක ගැලවෙන්නේ නැහැ. ඇස්වලට මම මේ විදිහට පිපිඤ්ඤ පෙති දෙකක් කපලා ඒක තියෙනවා. විනාඩි 20ක් විතර මේ වගේ ඉන්න වෙනවා. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම මේ charcoal pack එක හොඳටම dry වෙන්න ඕන. නැත්නම් ඒක දාන purpose එකෙන් වැඩක් නැහැ. ඉතින් මේ charcoal pack එක හොඳටම dry වෙනකම් ඔයාලට ඉන්න වෙනවා මේක remove කරන්න නැතුව. දැන් විනාඩි 20කට පස්සේ මේක හොඳටම dry වෙලා තියෙන්නේ. මම process එක ඉක්මන් කරන්න fan එක දැම්මා. ඔයාලට පුළුවන් මේ දෙක වෙන වෙනමත් use කරන්න. charcoal mask එක මුළු face එකටම දාලා ඊට පස්සේ ඒක අයින් කරලා and ඊට පස්සේ මේ Jovee's face mask එක දාන්න පුළුවන්. දැන් මම යන්නේ මේ charcoal mask එක අයින් කරන්නේ කොහොමද කියලා පෙන්නන්න. මේක ඔයාලට මේ edges වලින් ඉස්සෙල්ලම ගලව ගන්න ඕන. and මතක තියාගන්න ඉස්සෙල්ලා අයින් කරන්න ඕනේ charcoal mask එක. මොකද wet කරන්න බෑ. මූණ තෙමන්න බෑ. තෙමුවොත් charcoal mask එක දිය වෙනවා. මේක ඔයාලට පේනවද දන්නේ නැහැ. ඔක්කොම black heads and white heads නාහේ ගොඩක්ම සිනිදුයි. ඔක්කොම ගැලවිලා ඇවිල්ලා තියෙන්නේ මේකට. ඊළඟට මම කරන්නේ මේ face mask එක අයින් කරන එක. මේ තියෙන මගේ මූණ mask දෙකම අයින් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති ගොඩක්ම clear වෙලා තියෙන්නේ. ලොකු වෙනසක් බලා ගන්න පුළුවන් mask එක අයින් කරපුවම මුණ ගොඩක් සිනිදුයි ඒ වගේම clear. අතට mask දෙකෙන් කියන දේවල් ඒ විදිහටම කරලා පෙන්නනවා. ඊළඟට මම use කරන්නේ දැන් මතක තියාගන්න mask එක සෝදද්දී ඔයාලා use කරන්න ඕන ඇල් වතුර නැත්නම් කූල් වතුර ගොඩක්ම හොඳයි. mask එක අයින් කරලා මොකද ආයේ උණු වතුර use කරන්න එපා. අපිට ඕන දැන් ඇරිලා තියෙන පෝස් වහගන්න. එහෙනම් කූල් වතුරෙන් තමයි මුණ සෝදන්න ඕන. ඊළඟට මම use කරන්නේ serum එක. serum එකේදී මගේ මුණ ගොඩක් dry. ඒ හින්දා මම use කරනවා මේ Oriflame වලින් මේක මම ගත්තේ. ඒක ගොඩක් හොඳයි. Hydra moisture boosting serum. It's for all skin type. So මේක තමයි මම අද use කරන්නේ. මේ විදිහට අරගෙන it's a gel type serum. හරිම සනීපයි මේක ගාද්දී. මේ විදිහට ගන්න පුළුවන්. කැමති මසාජ් කරන්න තප්පර 30ක් විතර serum එක දාලා ඒක absorb කරගන්නකම් මම මසාජ් කරනවා. උඩ අතට තමයි මේ විදිහට මසාජ් කරන්න ඕන.
ඊළඟට මම යූස් කරන්න යන්නේ මොයිස්චරයිසින් ක්‍රීම් එකක්. මේක මම Clarins ක්‍රීම් එක තමයි මම යූස් කරන්න හදන්නේ. මේක normal to dry skin. මේක ලංකාවේ available but මෙතන මම යූස් කරපු අනිත් හැම product එකකට වැඩිය මේක ටිකක් expensive. but ඔයාලට ගන්න පුළුවන් Odell එකෙන් සහ exclusive line I'm not sure exclusive line Odell එකේ Saflogic ලගේ එකක්ද කියලා exclusive line එකෙන් හරි Odell එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒ කියන්නේ One Gold Face, Columbus City Center හැම එකේම මේක available. අන්තිම ස්ටෙප් එක විදියට මමගේ ෆේෂියල් එක කම්ප්ලීට් කරන්න කැමති යූස් කරන්න මේ වගේ මිස්ට් එකක්. මේක Rose Dewy Glow Face Mist. මේක බොඩි ෂොප් එකෙන් මම ගත්තේ. මේකේ ගාණු රුපියල් 2000ක් වෙනවා. මේ විදියට ස්ප්‍රේ කරනවා. ඒක තමයි මගේ අද ටියුටෝරියල් එක කොහොමද ඔයා ගෙදරදීම ෆේෂියල් එකක් කරගන්නේ කියලා. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් බටන් එක ක්ලික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම නොටිෆිකේෂන් බෙල් එකත් ක්ලික් කරන්න. මට කියන්න ඔයාලා කැමතිද මේ විදිහට මම සිංහලේ ටියුටෝරියල් කරනවටද නැත්නම් ඉංග්‍රීසි වලින් කරනවටද? ඔයාලට ඉස්සරහට මම කරන්න ඕන මොන වගේ ටියුටෝරියල්ද කියලා මට කමෙන්ට් කරන්න. මම හැමකටම රිප්ලයි කරන්න. Then see you on next week. Bye bye.